උඹ මාව හොඳටම රැවට්ටුවා. ජනප්‍රිය සුරුපී රංගන ශිල්පිනී සංජානා ඔනාලි විවාහයෙන් වෙන් වූ බව ප්‍රසිද්ධ මාධ්‍යයේ පවසා සිටියා. වැඩිදුරටත් ඇය තමන්ගේ සැමියා සමලිංගික බව ඊට හේතුව ලෙස නොබියව පැවසූ අතර තමා ගැන කිසිදු සොයා බැලීමකින් තොරව ඔහු සිටි බවට ඇය චෝදනා කරනවා. මව සහ පියා දහිමි සංජානාගේ විවාහය දෙදරා යාම ඇයට ආදරය කරන රසිකයින් සංවේදී කරන්නක් වුණා. මේ වන විට තනිකඩ ජීවිතයක් ගත කරමින් රංගන කටයුතු සිදු කරන සංජානා යළිත් සිය සමාජ මාධ්‍යයට සංවේදී සටහනක් එක් කර තිබුණේ මේ ආකාරයෙන්. එය දරුණු ගණයේ සාහසික රැවටීමක්. ඉතින් හමු වේවිද උඹට ජාති ජාතිත් අවංක ප්‍රේමයක් යනුවෙන් ඇය ඉතා සංවේදී සටහනක් එක් කොට තිබෙනවා.